සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකට. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ප්‍රධාන ටියුටෝරියල් එකක් නෙවෙයි. මේ වීඩියෝ එක මම කරන්න ප්‍රධානම හේතුව තමයි ඔයාලට මතක ඇති මම පසුගිය දවසක premium transition pack එකක් දුන්නා Adobe Premiere software එකට support කරන. ඉතින් මේ transition pack එක කට්ටිය download කරගෙන මේ transition pack එක use කරද්දී පොඩි error එකක් ඇවිල්ලා තිබ්බා. transition pack එක ඒ කියන්නේ transition එකේ තියෙන preview එක ඉවත් කරගන්න බෑ සහ මේක එක file එකක් විදියට එන්නේ හරියට මගේ ටියුටෝරියල් එකේ පෙන්නපු විදියට නෑ. ඉතින් මේ error එක fix කරගන්න විදිය තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් ගොඩ දෙනෙක් මට කමෙන්ට් කරලා මේ ගැටලුව කියලා තිබ්බ. ඉතින් ඒක නිසා තමයි ප්‍රධාන වශයෙන්ම පොඩි වීඩියෝ එකක් කරලා මේ සම්බන්ධයෙන් ඔයාලව දැනුවත් කරන්න ඕන කියලා හිතුවේ. ඉතින් ඔයා first time මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන්ම කල්පනා කරනවා ඇති මොන transition pack එකක් ගැනද මේ කතා කරන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකට කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ තමයි මම ඔයාලට transition pack එකක් free දෙන්නේ. ඉතින් ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එකේ full guide කරලා තියෙනවා ඔයාව ඒ transition pack එක කොහොමද download කරගන්නේ, කොහෙන්ද download කරගන්නේ, සහ ඒක use කරන්නේ කොහොමද හැම දෙයක්ම කතා කරලා තියෙනවා. ඉතින් අපි වැඩි කතා නැතුව අද intros නැතුව අපි යමු මේ error එක fix කරගන්න හැටි ගැන කතා කරන්න. ඉතින් මම ප්‍රධාන වශයෙන් Adobe Premiere open කරගෙන තියෙනවා. මම timeline එකට video clips දෙකක් දාගෙන තියෙනවා. ඉතින් මෙතනදී මම transition pack එක import කරගන්න හැටි සහ මේක use කරන්න හැටි deep කතා කරන්නේ නැහැ. මොකද කලින් video එකේදී කතා කරපු නිසා. හරි මම මෙතනින් මෙන්න මේ transition එක use කරනවා. නෑ මෙන්න මේක use කරමු. හරි මම මේක ගෙනල්ලා මගේ timeline එකට මේ විදිහට අතාරිනවා. දැන් ඔයාලට පේනවා ඇති timeline එකට එන්නේ එක file එකක් විදිහට. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති ඔයාගේ වීඩියෝ එක නෙමෙයි මෙතනද පේන්නේ. ඒ කියන්නේ දැන් මේ මොහොතේදී මගේ වීඩියෝ එක නෙමෙයි පේන්නේ. මෙතන පේන්නේ මේ transition එකේ තිබ්බ preview එක. හරි මම මේ විදිහට import වෙච්ච file එක ටිකක් විතර මෙන්න මෙහෙට ඈතට ගෙන මොකද ඔයාලට compare කරලා පෙන්නන්න ඕන before and after එකක්. හරි ඊට පස්සේ මම කරන්නේ මගේ timeline එකේම ඔයාලට පේනවා ඇති වම් අත පැත්තේ මේ විදිහට button set එකක් තියෙනවා. මේ button set එකේ පළවෙනි button එක ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති button එක ළඟට ගියාම මෙන්න මේ විදිහට text එකක් වැටෙනවා. ඒ button එක මොකක්ද කියලා. ඊට පස්සේ මේ button එක active වෙලා නම් තියෙන්නේ. ඒ කියන්නේ blue color එකෙන් නම් තියෙන්නේ මේ button එක off කරගන්න. off කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ button එකේ blue color එක අයින් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම දුන්න transition pack එකේ ඔයා කැමති transition එකකට යන්න. ගිහිල්ලා මෙන්න මේ විදිහට drag කරලා transition එක ඔයාගේ වීඩියෝ එකට ගේන්න මෙන්න මේ විදිහට මම cut mark දෙක match කරනවා මුලින්ම. මෙහෙම highlight කරලා match කරනවා match වෙලා තියෙන්නේ. right හරි ඔයාලට පේනවා ඇති මම බටන් එක ඕෆ් කරලා දාපු transition එක තමයි මේ තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ මම බටන් එක active තියාගෙන දාපු transition එක. ඉතින් ඔයාලට පේනවා ඇති බටන් එක on වෙලා තියෙද්දි දාපු transition එක සම්පූර්ණයෙන්ම group එකක් විදියට එන්නේ. group එක අපිට මෙතනදී edit කරන්න බෑ. ඉතින් ඒක නිසා මම මේක delete කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ අපි අර බටන් එක තාම ඕෆ් කරලා තියෙන්නේ. බටන් එක නැවත on කරන්න අවශ්‍ය නැහැ. මම transition එක උඩට ඇවිල්ලා මගේ preview file එක තමයි මේ තියෙන්නේ. මේක delete කරනවා. delete කරලා මේ විදිහට highlight කරගෙන මේ විදිහට highlight කරලා ඊට පස්සේ මම කරන්නේ sequence යනවා. මෙතන render selection කියන option එකෙන් මම මේක rendering කරගන්නවා. right ඊට පස්සේ ඔයාලට normally transition එක වැඩ කරන විදිය මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති transition එක smoothly වැඩ කරනවා. මම render කරගත්ත නිසා. හරි ඉතින් මේ කතා කරපු දේ ගැන පුංචි සරල පැහැදිලි කිරීමක් කරන්න ඉක්මනින්ම නැවතත් ඉතින් ඔයාගේ timeline එකේ මෙන්න මේ button set එකට යන්න. මේ button set එකේ මේ කෙරවලේ button එක active නම් තියෙන්නේ. ඒ active වෙච්ච එක deactivate කරගන්න ඕනේ මේ විදිහට select කරලා. එතකොට blue color එක අයින් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් සරලව ඔයාගේ ඕනම transition එකක් use කරන්න. ඉතින් මේ විදිහට තමයි transition වල තිබ්බ ප්‍රශ්නය निराකරණය කරගන්නේ පුංචි ප්‍රශ්නයක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙයි. මොකද transition pack එකක් දුන්නට වැඩක් නැහැ. ඒක වැඩ කරන්නේ නැත්තම්. ඉතින් මේ වීඩියෝ එක ගැන අනිවාර්යෙන්ම comment එකක් දාන්න. ඒ වගේම අපිව subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරන්න. මොකද මේ විදිහේ premium transition pack ඒ වගේම Photoshop overlays වගේ දේවල් මම ඉදිරියේදී ඔයාලට ගොඩක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම transition pack එක download කරගත්තේ නැත්තම් මේ වීඩියෝ එකට කලින් upload කරපු වීඩියෝ එක බලන්න. ඒකේ හැම detail එකක්ම මම කියලා තියෙනවා. transition pack එක download කරගන්නේ කොහොමද? මොනවාද කරන්න ඕන? කොහොමද use කරන්නේ? කොහොමද import කරගන්නේ? ඉතින් මේක YouTubers ලට ඒ වගේම video editors ලට ගොඩක් වටින transition pack එකක්. ඉතින් අමතක කරන්න එපා. ඒක නිසා transition pack එක ගන්න. ඒ වගේම තමයි මගේ second channel එක live on SG channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්.